Welcome to my channel. අද මම අරගෙන ආවා රසම රස වට්ටක්ක සලාදයක්. ඉතින් මේකට අවශ්‍ය කරන දේවල් වීඩියෝ එකේ තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. වට්ටක්ක ටික තම්බලා තමයි අරගන්න ඕන. මම හීනි කෑලි වලට කපලා අරගෙන තියෙන්නේ. මේක භාජනයකට දාගන්න. දැන් මම වතුර කෝප්පයක් දාගන්නවා. දාලා ලුණු තේ හැන්දක් දාගන්නවා. ඊට පස්සේ මේක තැම්බෙන්න ලිපෙන් තියා ගන්න ඕන. දැන් වට්ටක්ක ටික තම්බගෙන මම ඉවරයි. මේක බාගෙට තමයි තම්බ ගන්න ඕන. ගොඩාක් බෙරි කරගන්න එපා. ඉතින් මම දැන් මේක ලිපෙන් බා ගන්නවා. දැන් මම වතුර ටික පෙරලා අරගෙන තියෙන්නේ. දැන් පෑන් එක ලිපෙන් තියලා පොල් ටික බැද ගන්න යන්නේ. මේක විනාඩි 2-3ක් විතර බැද ගන්න ඕන. දැන් පොල් ටික හොඳින් බැදිලා තියෙන්නේ. හොඳ සුවඳක් එනවා. මේක රන්වන් පාට වෙනකොට ඔයගොල්ලෝ ලිපෙන් බා ගන්න. ඉතින් මේ තියෙන්නේ වට්ටක්ක සලාදෙට අවශ්‍ය කරන දේවල් ටික. එහෙනම් අපි ඉතින් හදාගමු. දැන් තඹගත්ත වට්ටක්ක ටික පිඟානකින් දාගන්නවා. දාගෙන මම මේකට බැදගත්ත පොල් ටික දාගන්න තමයි දැන් යන්නේ. මම පොල් ටික දාගත්තා. ඊට පස්සේ හීනිවට කපාගත්ත ලුණු ටික දාගන්නවා. මේකට ලුණු ගෙඩියක් ඇති. ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න ගම්මිරිස් කුඩු ටික. මම ලුණු ටිකකුත් දාගන්නවා. ඕගොල්ලෝ රස අනුව ලුණු ටික දාගන්න. මම දෙහි බෑවක දෙහි යුස දාගන්නවා. ඕගොල්ලන්ට රස අනුව දාගන්න පුළුවන්. ඉතින් මේකේ ඇට ටික ඉවත් කරගන්න. දැන් දෙහි යුස ටික දාගෙන ඉවරලා හොඳින් අනා ගන්නවා. මේකට ලුණු ඇඹුල් අල්ලනකම් හොඳින් අනා ගන්න ඕන. ඉතින් මේක හරිම රසයි. මේ තියෙන්නේ මගේ වට්ටක්ක සලාදේ. ඕගොල්ලොත් හදලා බලන්න. ඉතින් මාව subscribe කරන්න අමතක කරන්න එපා. ඕගොල්ලන්ට සුබ දවසක්.